දන්නේ නෑ ගෙදර. දොරත් වහන්න යකෝ. හොයාගන්න පුළුවන්. මහත්තයා, මහත්මිය, මම මේ ගෙදර බලන්න ආපු කෙනෙක්. හිඟන්නෝට සල්ලි දෙන්නේ නෑ අද. සෙනසුරාදා. මම හිඟන්නන් නෙමෙයි සර්. මිස්. සර්. මිස්. කවුද? අපි රස බීලා ගෙවලා තියෙන්නේ මහත්තයා. නෑ නෑ, මම එහෙම එක්කෙනෙක් නෙමෙයි. අර පත්තරේ දාලා තියෙන මේ දුවට මේ මනමාලයෙක් හොයනවා කියලා. ආ, මේ ඒ පුතාද? ඔව්. පේන්නෙත් නෑ පුතේ හරියට. ආ, එන්න ඇතුළට යන්කෝ. ඉඳ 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 මේ. ආ, ඒවා හොඳ පුරුදු. යන්කෝ ඇතුළට. පුතා ඉඳ ගන්න. මේ මෙහෙ මෙහෙ මේකෙන් ඉඳ ගන්න. හ්ම්. කෝ දුව? ආ, පොඩ්ඩක් ඉන්න කොන්දත් රිදෙනවා.